ආයිබෝන් ෆ්ලවර් ලේඩි YouTube channel එක වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලව මුණ ගැහෙන්නේ ඕකිඩ් වගාව සම්බන්ධව ගෙනෙන 9 වැනි ටියුටෝරියල් එකෙන්. පසුගිය 8 වැනි ටියුටෝරියල් එකෙන් අපි කතා කළේ ඕකිඩ් විශේෂයක විද්‍යාත්මක නාමයක් නිවැරදිව ලිවිය යුත්තේ කොහොමද කියලා සහ විද්‍යාත්මක නාමකරණයට අදාළ මූලික නීති රීති මොනවද කියලා. එහිදී අපි කිව්වා විද්‍යාත්මක නමක් ගොඩ නැගෙන්නේ ගණනාමය හා විශේෂනාමය කියන කොටස් දෙක එක්කාසු වෙලා කියලා. එහිදී ගණනාමය ලෙස අපි යොදාගන්නේ අදාළ ඕකිඩ් විශේෂය අයිති වෙන ඕකිඩ් ගණයේ නම කියලත් අපි ඉගෙන ගත්තා. විද්‍යාත්මක නමක දෙවෙනි කොටස තමයි එහි විශේෂනාමය. ඉතින් මට එහිදී ඔයාලට මේ විශේෂනාමය ගොඩ නැගින්නේ. එහෙමත් නැතිනම් ඕකිඩ් විශේෂයක විද්‍යාත්මක නාමයට කොහොමද විශේෂනාමයක් දෙන්නේ කියන දේ ගැන කියන්න අතපසු වුණා. ඒ නිසා තමයි යම් ඕකිඩ් විශේෂයක විද්‍යාත්මක නාමයේ දෙවෙනි කොටස වන විශේෂනාම සම්බන්ධව මේ කෙටි ටියුටෝරියල් එක ඔයාලා වෙත අරගෙන ආවේ. එහෙනම් අද අපි කතා කරමු විශේෂනාම සම්බන්ධව. දැන් ඔයාලා දන්නවා විද්‍යාත්මක නමක් ගොඩ නැගෙන මූලික කොටස් දෙක තමයි ගණනාමය හා විශේෂනාමය කියලා. ඉංග්‍රීසියෙන් genus name සහ specie name කියලා කියනවා. මේ specie name යන්න සමහර පොත්වල research papers වල articles වල වගේ species epithet හෝ specific epithet ලෙස සඳහන් කරලා තියෙනවා. Species name, species epithet, specific epithet කියන මේ සෑම නමකින්ම කියවෙන්නේ අදාළ ගණය තුල ඇති වෙන්කර හඳුනාගත් විශේෂයක් කියන දේ. මන් දැන් මෙතනදී ගණනාමය හා විශේෂනාමය ලියන්නේ කොහොමද? එහිදී අනුගමනය කරන නීති රීති මොනවද වගේ දේවල් නම් කතා කරන්නේ නැහැ. ඒ පිළිබඳව ඔයාලට 8 වෙනි ටියුටෝරියල් එක බලලා හොඳින්ම ඉගෙන ගන්න පුළුවන්. නමුත් ඒ නීති රීති වල කෙටි සටහනක් මේ ටියුටෝරියල් එකට උදව්වක් විදිහට තිරේ දිස්වන රූප රාමුවෙන් ඔයාලට ඉදිරිපත් කරලා තියෙනවා. තවත් වැදගත් දෙයක් තමයි අපි මේ විද්‍යාත්මක නම් ලබා දෙන්නේ ලතින් භාෂාවෙන්. ඒ කියන්නේ ඉංග්‍රීසි නමක් වුණත් අපි ලතින් භාෂාවට පරිවර්තනය කරලා තමයි විශේෂනාමයේ විදිහට යොදා ගන්නු ලබන්නේ. අපි දැන් බලමු මේ විශේෂනාමයක් ලබා දෙන්න මොන වගේ හේතුද මොන වගේ සිද්ධාන්තයන්ද භාවිතා කරන්නේ කියලා. පළමුවෙන්න තමයි මේ විශේෂනාමය. එහෙමත් නැතිනම් ස්පෙસિෆික් එපිතෙට් මගින් යම් ඕකිඩ් විශේෂයක උපන් ස්ථානය. ඒ කියන්නේ place of origin දක්වන්න පුළුවන්. උදාහරණයකින් පැහැදිලි කළොත් ස්ටැන්හෝපී කොස්ටාරයිසෙන්සිස් ඕකිඩ් විශේෂය ගනිමු. ස්ටැන්හෝපී කියන්නේ මෙහි ගණනාමය. ඒ කියන්නේ මේ විශේෂය අයිති වෙන්නේ ස්ටැන්හෝපී කියන ඕකිඩ් ගණයට. මේ උදාහරණ වලින් ඔයාලට අපි මේ වෙනකම් දැනගෙන හිටියේ නැති ඕකිඩ් ගණ ගැන අහන්න ලැබේවි. හරි. ස්ටැන්හෝපී කියන්නේ මෙහි ගණනාමය. එතකොට කොස්ටාරයිසෙන්සිස් කියන්නේ මෙහි විශේෂ නාමය. කොස්ටාරයිසෙන්සි තේරුම තමයි කොස්ටාරිකා යන්න. කොස්ටාරිකා අර්ථය ඇතිව විශේෂ නාමයේ විදිහට ලතින් භාෂාවෙන් කොස්ටාරයිසෙන්සිස් කියලා දීලා තියෙන හේතුව තමයි මේ ස්ටැන්හෝපී කොස්ටාරයිසෙන්සිස් කියන ඕකිඩ් විශේෂය මධ්‍යම ඇමරිකාවට ආවේනික ඕකිඩ් විශේෂයක් වීම සහ මෙය මුලින්ම සොයාගෙන තියෙන්නේ මධ්‍යම ඇමරිකාවේ කොස්ටාරිකා වලින් වීම. මේ විශේෂයට කියන පොදු නාමය තමයි කොස්ටාරීකන් ස්ටැන්හෝපී කියන නම. මෙය කොස්ටාරිකා, එල් සැල්වදෝර්, ගෝතමාලා, නිකරගුවා, හොන්ඩියුරස් හා පැනමා කියන ප්‍රදේශවලින් සොයා ගන්න පුළුවන් ස්වාභාවික ඕකිඩ් විශේෂයක්. දෙවැනි උදාහරණයේ විදිහට සොබ්රේලියා පැනමෙන්සිස් කියන ඕකිඩ් විශේෂය ගනිමු. සොබ්රේලියා කියන ඕකිඩ් ගණය පැනමා රාජ්‍යයට නේටිව්. ඒ කියන්නේ ස්වදේශික වන ඕකිඩ් ගණයක්. ඒ නිසා මෙම විශේෂයේ විශේෂනාමයේ විදිහට පැනමා රාජ්‍ය නියෝජනය වන අර්ථය ඇතිව පැනමෙන්සිස් යන නම ලබා දීලා තියෙනවා.
තුන්වැනි උදාහරණයේ විදිහට ලූසියා සෙලනිකා කියන වයිල්ඩ් ඕකිඩ් විශේෂය ගනිමු. මෙම විශේෂය ශ්‍රී ලංකාවේ පහතරට තෙත් කලාපයේ හා උපකඳුකර කලාපයේ දක්නට ලැබෙනවා. ඒ වගේම ඉන්දියාවෙන් හා නේපාලයෙන්ුත් මේ විශේෂය සොයා ගන්න පුළුවන්. මෙහිදී ශ්‍රී ලංකාව නියෝජනය වන ආකාරයට තමයි සෙලනිකා ලෙස විශේෂ නාමය යොදලා තියෙන්නේ. ලූසියා කියන්නේ මෙහි ගණනාමය. ඒ කියන්නේ ලූසියා කියන ඕකිඩ් ගණයට තමයි ලූසියා සෙලනිකා කියන ඕකිඩ් විශේෂය අයිති වෙන්නේ. හතරවැනි උදාහරණයේ විදිහට ස්පයිරැන්තස් සිනෙන්සිස් කියන ඕකිඩ් විශේෂය ගනිමු. මෙහි පොදු නාමයක් විදිහට චයිනීස් ස්පයිරැන්තස් ලෙසත් හඳුන්වනු ලබනවා. ස්පයිරැන්තස් කියන්නේ මෙහි ගණනාමය. ඒ කියන්නේ ස්පයිරැන්තස් කියන ඕකිඩ් ගණයට තමයි ස්පයිරැන්තස් සිනෙන්සිස් කියන ඕකිඩ් විශේෂය අයිති වෙන්නේ. මෙම විශේෂය චීනයට ස්වදේශික වන නිසා සයිනෙන්සිස් යන විශේෂ නාමය ලබා දීලා තියෙනවා. ඒ වගේම මේ චීනය ඇතුළුව මොංගෝලියාව, ජපානය, ඇෆ්ගනිස්තානය, ඉන්දියාව, වියට්නාමය හා තායිලන්තය වැනි රටවලිනුත් සොයා ගන්න පුළුවන්. දෙවැනි ක්‍රමවේදය තමයි විශේෂ නාමයකින් යම් ඕකිඩ් විශේෂයක් සොයාගත්. එහෙමත් නැතිනම් මුලින්ම හඳුනාගත් පුද්ගලයාගේ නම ඔහුට හෝ ඇයට ගෞරවයක් විදිහට දක්වන්නත් පුළුවන්. තව දුරටත් විස්තර කළොත් ගෞරවයට පාත්‍ර වූ තැනැත්තා හෝ තැනැත්තිය ඕකිඩ් එකතු කර හෝ උද්‍යාන විද්‍යාවට හඳුන්වා දීම සඳහා යම් ආකාරයකින් වගකිව යුතු නම් එම අදාළ පුද්ගලයාගේ නම නිශ්චිත නාමපදයක් ලෙස ලතින් භාෂාවෙන් විශේෂ නාමයන් අතරට ඇතුළත් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට බෙසී කියන විශේෂ නාමය සහිත ඕකිඩ් විශේෂ පිළිබඳව සලකා බලමු. මෙහිදී බෙසී නමින් දක්වනු ලබන්නේ ඇමරිකන් හෝටිකල්චරිස්ට් කෙනෙක් සහ ප්ලාන්ට් කලෙක්ටර් කෙනෙකු වන ලිබී බෙසීගේ නම. ලිබී ලෙස හැඳින්වුවත් මැයගේ සත්‍ය නම තමයි එලිසබෙත් බෙසී. මැය විසින් ලේඩි ස්ලිපර් ඕකිඩ්ස් යන පොදු නාමයෙන් හඳුන්වනු ලබන ෆ්‍රැග්මිපීඩියම් ගණයට අයත් දම් රෝස හා සුදු යන වර්ණ සංකලනයන් සහිත ෆ්‍රැග්මිපීඩියම් ක්ලීමී යන ලේඩි ස්ලිපර් ඕකිඩ් විශේෂය පේරුහි ටපාටූ සිට යුරිමාගස් දක්වා දිවෙන මාර්ගය අසලින් සොයාගෙන ඒවාහි ඡායාරූප ලබාගෙන සහ ඒවායින් ශාක කිහිපයක් හර්බේරියම් සෑදීම සඳහාද ලබාගෙන තියෙනවා. ඉතින් එම ඕකිඩ් විශේෂය පිළිබඳව වාර්තා කිරීමේදී බෙසී හා අනෙකුත් අය සොයාගෙන තියෙනවා නැගෙනහිර අන්දීස් කඳුකර ප්‍රදේශයෙන් ෆ්‍රැග්මිපීඩියම් ක්ලීමී කියන ලේඩි ස්ලිපර් විශේෂය පිළිබඳ වාර්තා වූ පළමු අවස්ථාව එය බව. 1981 දී ඉතා දීප්තිමත් තද රතු පැහැති පුෂ්ප දරන නව ෆ්‍රැග්මිපීඩියම් විශේෂයක් අන්දීස් කඳුකර ප්‍රදේශයෙන් සොයාගත් අතර එම විශේෂය ෆ්‍රැග්මිපීඩියම් බෙසී යන නමින් නම් කරලා තියෙනවා ඇයට ගෞරවයක් විදිහට. මේ වගේ පුද්ගල නාම භාවිතා කරලා විශේෂ නාම ලබා දුන් ඕකිඩ් විශේෂ ලංකාවෙනුත් අපිට හොයාගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගැස්ට්‍රොඩියා ගුණතිලකෝරම් කියන විශේෂය ගන්න පුළුවන්. මෙහි විශේෂ නාමයේ විදිහට ගුණතිලකෝරම් කියන විශේෂ නාමය ලබා දීලා තියෙන්නේ මේ ඕකිඩ් විශේෂය සොයාගත් නිමල් ගුණතිලක හා සාවිත්‍රි ගුණතිලක කියන මහාචාර්යවරු දෙදෙනාට උපහාරයක් විදිහට. මේ ගැස්ට්‍රොඩියා ගුණතිලකෝරම් විශේෂය සිංහරාජ වැසි වනාන්තරයෙන් සොයාගෙන 2020 වර්ෂයේදී තමයි විස්තර කරලා හඳුන්වලා දීලා තියෙන්නේ. අපි තවත් උදාහරණයක් ගනිමු. කැට්ලියා මෝසයි. මේ කැට්ලියා ඕකිඩ් විශේෂය සඳහා මොසස් කැට්ලියා සහ ඊස්ටර් ඕකිඩ් යන නම්ද පොදු නම් ලෙස භාවිතා කරනවා. මෙය 1836 දී වෙනිසුලාවෙන් සොයා ගන්නා ලද අතර ඒ වන විටත් මේ විශේෂය එංගලන්තයේ සාර්ථක ලෙස වගා කළ මොස් මහත්මියගේ නමින් තමයි නම් කරලා තියෙන්නේ. මෙය වෙනිසුලාවේ ජාතික පුෂ්පයද වනවා. තවත් උදාහරණයක් කිව්වොත් බ්‍රැසියා ඇලීනි කියන ඕකිඩ් විශේෂය නම් කරලා තියෙන්නේ පෝල් ඇලන් කියන ඇමරිකානු ජාතික උද්භිද විද්‍යාඥයාගේ නමේ ඇලන් යන කොටස ලතින් භාෂාවෙන් ඇලීනි ලෙස යොදාගෙන ඕකිඩ් විශේෂයකට විශේෂ නාමයක් ලබා දීමේදී අනුගමනය කරන තවත් එක් ක්‍රමවේදයක් තමයි සමහර විට සොයාගෙන හඳුනා ගන්නා ඕකිඩ් විශේෂයේ යම් විශේෂ ගුණාංගයක් හෝ
විශේෂ චරිත ලක්ෂණයක් පදනම් කරගෙන විශේෂ නාමය ලබා දීම. එහිදී පුෂ්ප වර්ණයන්, පුෂ්පවල හැඩයන්, ඕකිඩ් ශාකයේ වාසස්ථානය අනුව, ඕකිඩ් ශාකයේ ව්‍යුහයේ පවතින විවිධ විශේෂ ලක්ෂණ අනුව විශේෂ නාමය ලබා දීම සිදු කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ග්ලැබාරා යන විශේෂ නාමය සුමට යන අර්ථය ඇතිව කීලෝන් ග්ලැබාරා යන විශේෂයේ විශේෂ නාමයේ විදිහට ලබා දීලා තියෙනවා. මේ කීලෝන් ග්ලැබාරා විශේෂයේ ටර්ටල් හෙඩ් යන පොදු නාමයෙන්ුත් හඳුන්වනු ලබනවා. මෙහි විශේෂ නාමයේ විදිහට ස්මූත්, ඒ කියන්නේ සුමට යන අර්ථය ඇතිව ග්ලැබාරා යන විශේෂ නාමයේ දීලා තියෙන හේතුව තමයි මේ විශේෂයේ ඕකිඩ් පත්‍රවල හා ශාකයේ කඳ කොටසේ, ඒ කියන්නේ ස්ටෙම් එකේ කේශර අවම වීම හා එහි වයනය, ඒ කියන්නේ ටෙක්ස්චර් එක අඩුවීම නිසා ඉතා සුමට බවක් ගැනීම හේතුවෙන්. තවත් උදාහරණ කිහිපයක් ගැන කතා කළොත් කැට්ලියා වයොලේසියා කියන කැට්ලියා විශේෂයෙහි වයොලේසියා කියන විශේෂ නාමය ලබා දීලා තියෙන්නේ එය දම් පැහැති පුෂ්ප දරන බැවින් වයලට් කලර්ඩ් කැට්ලියා යන අර්ථය ඇතිව. ඔන්සිඩියම් මැක්‍රැන්තම් කියන ඕකිඩ් විශේෂයේ මැක්‍රැන්තම් කියන විශේෂ නාමය ලබා දීලා තියෙන්නේ ලාර්ජ් ෆ්ලවර්ඩ් ඔන්සිඩියම්. ඒ කියන්නේ විශාල පුෂ්ප දරන ඔන්සිඩියම් විශේෂයේ යන අර්ථය ඇතිව. සිප්‍රිපිඩියම් ඇකෝල් කියන ඕකිඩ් විශේෂයේහි ඇකෝල් කියන විශේෂ නාමය ලබා දීලා තියෙන්නේ පැහැදිලි කඳක් නොමැති ස්ටෙම්ලස් සිප්‍රිපිඩියම් යන අදහස ඇතිව. එයට හේතුව ලෙස සිප්‍රිපිඩියම් ඇකෝල් විශේෂයේ ශාකවල කෙටි භූගත කඳක් තිබීම හේතුවෙන් තමයි මේ ඕකිඩ් විශේෂය ස්ටෙම්ලස් ලේඩි ස්ලිපර් ඕකිඩ් ලෙස හඳුන්වනු ලබන්නේ. ලයිකේස්ට් ජයිගැන්ටියා කියන ඕකිඩ් විශේෂයෙහි ජයිගැන්ටියා කියන විශේෂ නාමය ලබා දීලා තියෙන්නේ යෝධ ලයිකේස්ට් ඕකිඩ් යන්න හැඟවීමට. ලයිකේස්ට් කියන්නේ මෙහි ඝන නාමය. ගුඩ්ඩියරා රිපෙන්ස් කියන ඕකිඩ් විශේෂයේ රිපෙන්ස් කියන විශේෂ නාමය ලබා දීලා තියෙන්නේ ක්‍රීපින් ගුඩ්ඩියරා ඕකිඩ් යන අර්ථය ඇතිව. ගුඩ්ඩියරා කියලා කියන්නේ මෙහි ඝන නාමය. මෙහි පොදු නාමයන් ලෙස ක්‍රීපර් ලේඩි ස්ට්‍රෙසස්, ඩ්වාර්ෆ් රැටල් ස්නේක් ප්ලාන්ටේන් යන නම් භාවිතා කරනවා. මෙම විශේෂය කොළ පැහැති භූගත කඳක් දරන අතර ඉඳහිට එයින් ඉතා කෙටි කඳන් පොළොවෙන් ඉහළට මතුවෙනවා. ඉතින් ඒ නිසා තමයි බඩගාගෙන යන අර්ථය ඇතිව ක්‍රීපින් ගුඩ්ඩියරා ලෙස හඳුන්වනු ලබන්නේ. ඉයුලෝෆියා ඇල්ටා කියන ඕකිඩ් විශේෂයේ ඇල්ටා යන විශේෂ නාමය උස් ඇති යන අර්ථය ඇතිව ලබා දීලා තියෙනවා. මෙයට ටෝල් ඉයුලෝෆියා වයිල් කොකෝ යන පොදු නාමයන් භාවිතා කරනවා. මෙය ඉතා උස් ඇති අඩි 4ක් පමණ දිගු මල් කිනිති දරනු ලබනවා. තවත් සමහර අවස්ථාවලදී ඕකිඩ් වලට විශේෂ නාම ලබා දෙනවා යම් පුද්ගලයෙකුට ගෞරව කිරීමක් වශයෙන්. උදාහරණයක් විදිහට ගැරේ යන විශේෂ නාමය ලෙස්ලි ගැරේ යන ඇමරිකානු උද්භිද විද්‍යාඥයාට ගෞරවයක් ලෙස භාවිතා කරනවා. ඔහු වර්ගීකරණ විද්‍යාඥයෙකු මෙන්ම ඕකිඩ් කලෙක්ටර් කෙනෙකු වූ අතර නිවර්තන ඇමරිකාවේ හා අග්නිදිග ආසියාවේ ඕකිඩ් කෙරෙහි විශේෂ උනන්දුවක් දක්වපු පුද්ගලයෙක් වුණා. ඒ වගේම වර්ගීකරණය කෙරෙහි ඔහුගේ අදහස් ඉතාමත් වැදගත් වූ අතර ඔහු විසින් ඔන්සිඩියම් ඇතුළු ඕකිඩ් ගණ කිහිපයක් ප්‍රතිසංවිධානය කරලා තියෙනවා. ඔහු විසින් නව ඕකිඩ් ගණ කිහිපයක්ද හඳුන්වා දීලා තියෙනවා. ඔහුට ගෞරව කිරීමක් වශයෙන් නම් කර ඇති ඕකිඩ් විශේෂ කිහිපයක් වන්නේ ඇස්කොසෙන්ට්‍රම් ගැරේයි, එපිඩෙන්ඩ්‍රම් ගැරේයි, මැක්සිලාරියා ගැරේයි, ගොංගෝරා ගැරයානා වගේ විශේෂ. තවත් උදාහරණ කිහිපයක් අපි බලමු. ඩෙන්ඩ්‍රෝබියම් ක්වීන් එලිසබෙත් 2 මේ දෙවැනි එලිසබෙත් රැජිනට ගෞරවයක් ලෙස නම් කරලා තියෙනවා. ඒ වගේම ඩයනා කුමරියට උපහාරයක් වශයෙන් උත් ඩෙන්ඩ්‍රෝබියම් ගණයට අයිති දෙමුහුම් ඕකිඩ් විශේෂයක් නම් කරලා තියෙනවා. ඒ තමයි ඩෙන්ඩ්‍රෝබියම් මෙමෝරියා ප්‍රින්සස් ඩයනා. හරි, අපි දැන් අපේ 5 වෙනි ක්‍රමවේදය ගැන සාකච්ඡා කරමු. ඕකිඩ් විශේෂ කිහිපයකට පමණක් විශේෂ නාම විදිහට අනිකුත් ඕකිඩ් ගණවල නාමයන් යොදලා තියෙනවා. මේක අපි උදාහරණයකින්ම පැහැදිලි කර ගනිමු. පළවෙනි උදාහරණය තමයි ඩෙන්ඩ්‍රෝබියම් පැලනොප්සිස්.
මෙහි ගණනාමය ඩෙන්ඩ්‍රෝබියම් වන අතර විශේෂනාමය වන්නේ පැලනොප්සිස් යන්න. ඩෙන්ඩ්‍රෝබියම් පැලනොප්සිස් කියන්නේ හයිබ්‍රිඩ් ඕකිඩ් විශේෂයක් නෙමෙයි. පැලනොප්සිස් ඕකිඩ් ගණය කිසිම විටකත් මුහුම්කරණයට ලක්වීමෙන් මෙම විශේෂය බිහි වෙලා නැහැ. මෙය සම්පූර්ණයෙන්ම ස්වභාවික ඩෙන්ඩ්‍රෝබියම් විශේෂයක්. අපි මේ ඩෙන්ඩ්‍රෝබියම් පැලනොප්සිස් විශේෂය ගැන වෙනම ටියුටෝරියල් එකකින් සාකච්ඡා කරමු. මේ විශේෂය ඩෙන්ඩ්‍රෝබියම් පැලනොප්සිස් ලෙස හැඳින්වීමට හේතුව තමයි මේ විශේෂයේ ඕකිඩ් ශාකවල පුෂ්ප පැලනොප්සිස් ගණයට අයත් ඕකිඩ් විශේෂවල පිපෙන පැලනොප්සිස් පුෂ්පවලට පෙනුමින් සමාන වීම. බොහෝ දුරට පුෂ්පවල ස්වභාවයන්, හැඩයන්, ප්‍රමාණයන් පැලනොප්සිස් විශේෂයේ පුෂ්පවලට දක්වන ඉතාමත් සමීප සමානකම නිසා මේ විශේෂයේ ඕකිඩ් ඩෙන්ඩ්‍රෝබියම් පැලනොප්සිස් ලෙස හඳුන්වනු ලබනවා. දෙවැනි උදාහරණයේ විදිහට මිල්ටෝනියොප්සිස් පැලනොප්සිස් කියන ඕකිඩ් විශේෂය අරගනිමු. මෙහිත් ගණනාමය වන්නේ මිල්ටෝනියොප්සිස් පැලනොප්සිස් කියන්නේ මෙහි විශේෂ නාමය. මේ විශේෂය තනි වාක්‍යයකින් විස්තර කළොත් පැලනොප්සිස් like මිල්ටෝනියොප්සිස් ලෙස විස්තර කරන්න පුළුවන්. ඒ කියන්නේ පැලනොප්සිස් පෙනුමැති පුෂ්ප දරන මිල්ටෝනියොප්සිස් ගණයට අයිති ඕකිඩ් විශේෂයක් ලෙස විස්තර කරන්න පුළුවන්. තුන්වෙනි උදාහරණයේ විදිහට මැක්සිලාරියා සොෆ්‍රොනිටිස් කියන ඕකිඩ් විශේෂය ගනිමු. සොෆ්‍රොනිටිස් like මැක්සිලාරියා. ඒ කියන්නේ සොෆ්‍රොනොටිස් ගණයට අයිති ඕකිඩ් විශේෂවල පුෂ්පවල පෙනුමට සමාන පුෂ්ප දරන මැක්සිලාරියා ගණයට අයිති ඕකිඩ් විශේෂ ලෙස. ඉතින් මෙහිදී අපි සාකච්ඡා කළේ විශේෂ නාමයන් ලබා දීමට භාවිතා කරන ක්‍රමවේද කිහිපයක් ගැන පමණයි. මීට අමතරව මේ ආකාරවලින් ඔබට ගොස් යම් ඕකිඩ් විශේෂයක් හඳුනා ගන්නා පුද්ගලයාගේ කැමැත්ත මත විශේෂ නාමයන් ලබා දීමට කිසිදු බාධාවක් නැහැ. ඕකිඩ් වල විද්‍යාත්මක නම් වල විශේෂ නාමයන් සඳහා පුද්ගල නාම ලබා දීම පිළිබඳ යම් යම් කතිකාවත් ඇතිවුවත් මේ වන විටත් එම ක්‍රමවේදය භාවිතයේ පවතිනවා. ඉතින් මට අවශ්‍ය වුණේ ඔයාලට මේ විශේෂ නාමයන් ලබා දෙන ආකාරයන් පිළිබඳ යම් දැනුමක් අවබෝධයක් ලබා දෙන්න. ඉතින් මේ පිළිබඳව අපි ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වන විවිධ ඕකිඩ් කාණ්ඩ නාමකරණ ක්‍රමවේදයන් සාකච්ඡා කිරීමේදී තව දුරටත් පැහැදිලි කරගන්න පුළුවන්. අද ටියුටෝරියල් එක අවසන් කරන්න කලින් ඔයාලට පොඩි දෙයක් ගැන කියන්න ඕන කියලා හිතුණා. ඕකිඩ් වවන්නකු පමණක් බවට පත් නොවී ඕකිඩ් පිළිබඳ උගතකු බවටත් පත්වන්න. මීළඟ ටියුටෝරියල් එකෙන් ඉක්මනින් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.